හායි යාළුවනේ කොහොමද ඉතින් මචන්ලා අද මම ඔයාලට අරගෙන ආවේ නිකන් හොරර් ෆිල්ම් එකක් නෙවෙයි බලන හැමෝටම සැබෑ ජීවිතේදීත් බලපානවා කියලා ලෝකය පුරාම ලොකු කතාබහක් තිවුණ තායිවානයෙන් ආපු දරුණුම සහ බියකරුම චිත්‍රපටිය මේකේ නම ඉන්කැන්ටේෂන් ෆිල්ම් එක පටන් ගද්දිම අපිට කියනවා මේක බලන වාටත් මේ සාපේ වැදෙන්න පුළුවන් කියලා හැබැයි මේ ෆිල්ම් එක ගැන කතා කරන්න කලින් මම ඔයාලට කියන්නම් මේකට පාදක වුණු සැබෑම සිදුවීම් 2005 අවුරුද්දේ තායිවානයේ චාවුන්සියුන් කියන ප්‍රදේශයේ ජීවත් වුණු 6 දෙනෙක්ගෙන් යුත් පවුලක එකපාරටම අමුතු විදියට හැසිරෙන්න ගත්තා. ඔවුන් විශ්වාස කළා ඔවුන්ගේ ඇඟවල් වලට එක එක දේවතාවුන් සහ පෙරේතයන් ආවේශ වෙලා ඉන්නේ කියලා. මේ අය එකිනෙකට දරුණු විදිහට වද දී ගත්තා. හඳුන්පුරු වලින් පුච්චගත්තා, ශරීර අපද්‍රව්‍ය පවා ඇඟවල් වල තවරගත්තා. අන්තිමේදී මේ අය විශ්වාස කළේ තමන්ගේ වැඩිමල් දුවගේ ඇඟේ ඉන්නේ දරුණුම යක්ෂයෙක් කියලා. ඒ නිසා ඇයට නොකා නොබී ඉන්න සලස්සලා දරුණු ලෙස පහර දීලා ඇයව ඝාතනය කළා. පස්සේ පොලිසියෙන් මේ හැමෝම අත්අඩංගුවට ගත්තා. මේක ලෝකයේම හොල්ලපු මාස් හිස්ටීරියා නැත්තම් සාමූහික උන්මාදයක් කියලා තමයි හැමෝම හඳුන්වන්නේ. අන්නේ සැබෑ සිද්ධිය තමයි මේ චිත්‍රපටියට පාදක වෙලා තියෙන්නේ. ඔන්න ෆිල්ම් එක පටන් ගද්දිම රූනාත් කියලා නම කියන අම්මා කෙනෙක් කැමරාව ඉස්සරහට ඇවිත් අපිට අමුතු කතාවක් කියනවා. එයා කියනවා අපේ හිතේ තියෙන විශ්වාසය අනුව තමයි ලෝකේ දේවල් වෙනස් වෙන්නේ කියලා. එයා කැමරාවට එක එක අමුතු සංකේත සහ මන්තරත් පෙන්වනවා. ඒක තමයි හව්හෝ සියුයි සීසෙයිවුමා මචං මේව කියන්න කියපුවම දිවත් පැටලෙනවා. රූනාත් අපෙන් ඉල්ලනවා මේ සංකේතය හිතෙන් මවාගෙන මේ මන්තරේ එයා එක්ක කියන්න කියලා. එයා කියන්නේ මේකෙන් එයාගේ දුවට ආශිර්වාදයක් ලැබෙනවා කියලා. හැබැයි ඇත්තටම ඇයි මේ අම්මා මෙහෙම කරන්නේ? එයාගේ දුවට වෙලා තියෙන දරුණු විනාශය මොකක්ද? එහෙනම් අපි බලමු මේ ලේ වැగిරෙන සාපේ ඇත්තම කතාව මොකක්ද කියලා. ඔන්න දැන් කතාව දිවෙන්නේ වර්තමානයේ. අවුරුදු 6කට පස්සේ රූනා තමන්ගේ දුව ඩෝඩෝව ආයෙමත් තමන්ගේ බාරයට ගන්න. මෙච්චර කාලයක් රූනාත් හිටියේ දැඩි මානසික ආතතිය නිසා මානසික රෝහල ප්‍රතිකාර ලැබමින්. ඩෝඩෝ හැදුන වැඩුනේ ළමා නිවාසෙක. රූනාත් හිතන්නේ දැන් හැමදේම හරි. තමන්ට දුව එක්ක සතුටින් ඉන්න පුළුවන් කියලා. හැබැයි ඩෝඩෝ ගෙදර ආපු දවස් ඉඳන් මාරම අමුතුයි. බය හිතන දේවල් වෙන්න පටන් ගන්නවා. ඩෝඩෝ කාමරේ කොනකට වෙලා කිසිම කෙනෙක් නැති හිස් අවකාශයක් බලාගෙන කතා කරන්න ගන්න. ගෙදර තියෙන බඩු බාහිර ආදිය එකපාරටම බිමට වැටිලා කුඩු වෙන්න ගන්න. වඩාත්ම බය හිතන දේ තමයි ඩෝඩෝ කියන වහලේ ඉන්න බෑඩ් ගයිස්ලා ගැන. ඔවුන් Tamanට කරදර කරනවා කියලා ඩෝඩෝ අඬන්න ගන්න. රූනාත් මේ හැමදේම කැමරාවක රෙකෝඩ් කරගන්න. ටික දවසක් යද්දී ඩෝඩෝගේ හැසිරීම තවත් දරුණු වෙන්න ගන්නවා. ඇය එක පාරටම අමුතු විදියට hina වෙනවා, කෑ ගහන්න ගන්නවා. ඊටත් වඩා බය හිතෙන දේ තමයි ඩෝඩෝගේ ඇඟ පුරාම අමුතු ලෙඩක් හැදිලා වගේ තුවාල, ලපසා සිදුරු මතුවෙන්න ගන්නවා. වෛද්‍යවරුන්ට මේක මොකක්ද කියලා හොයාගන්න බැරි වෙනවා. අන්තිමේදී ඩෝඩෝගේ කකුල් දෙක පණ නැති වෙලා ඇය අංශභාගයට වගේ එන්න ගන්නවා. රූනාට දැන් පැහැදිලි මේක සාමාන්‍ය ලෙඩක් නම් නෙවෙයි. මේක අවුරුදු 6කට කලින් එයා කරපු දරුණු පවක එයා බිඳපු ලොකු තහනමක ප්‍රතිඵලයක් කියලා. දැන් ෆිල්ම් එකේ අපිට පෙන්වන්නේ අවුරුදු 6කට කලින් වෙච්ච සිද්ධිය. රූනාත් එයාගේ බොයිෆ්‍රෙන්ඩ් ඩොම් සහ ඩොම්ගේ සහෝදරයා වෙන යුවාන් එක්ක එකතු වෙලා ගෝස්ට් බස්ටර් වගේ අద్භූත දේවල් හොයන YouTube channel එකක් කරනවා. මේ තුන්දෙනා වීඩියෝ එකක් කරන්න යනවා ඩොම්ගේ පවුලේ අය අදහන. ඉතාමත් හුදකලා කඳුකර ප්‍රදේශයක තියෙන අමුතුම ගමකට. මේ ගමේ ඉන්න මිනිස්සු මාරම අద్භූතයි. ඔවුන් සාමාන්‍ය ආගම් අදහන අය නෙවෙයි. ඔවුන් වන්දනා කරන්නේ මදර් බුද්දා. ඒ කියන්නේ මව් බුදුන් කියන ඉතාමත් গুপ্ত දරුණු දේවතාවියෙක්. හැබැයි මේ චිත්‍රපටි අධ්‍යක්ෂකවරයා පසුව කියලා තියෙනවා මේ මදර් බුද්දා කියන චරිතය සහ ඒ ආගමික වතාවත් සම්පූර්ණයෙන්ම චිත්‍රපටිය වෙනුවෙන් නිර්මාණය කරපු ප්‍රබන්ධයක් කියලා.
ගමට යන මේ තුන්දෙනාට දකින්න ලැබෙනවා ගමේ අය අමුතු විදිහේ පූජාවක් කරනවා. ඔවුන් කුඩා ගැහැණු ළමයෙකුගේ ඇඟ පුරාම මන්තර ලියලා ඇඟේ එක් කණක් කපලා පූජා කරනවා පෙන්නනවා. මේ හැමදේම කරන්නේ මව්බුදුන්ව සතුටු කරන්න. ඒ වගේම ඒ ගමේ තියෙනවා අවුරුදු 100 ගාණක් තිස්සේ සීල් කරපු කාටවත් ඇතුල් වෙන්න තහනම් කරපු දරුණු සාපයක් තියෙනවා කියලා විශ්වාස කරන ගුහාවක්. මේ YouTube වීඩියෝ එකට තියෙන පෙරේතකම නිසාම ඩොම් සහ යුවාන් රූණාවත් එක්කගෙන ගමේ අය නිදාගන්න තුරු බලාගෙන ඉඳලා රෑ හොරෙන් මේ තහනම් ගුහාවට ඇතුළු වෙනවා. ගුහාව ඇතුළට යද්දිම ඔවුන්ට දකින්න ලැබින් ආරම මූසල දර්ශනයක්. ගුහාව පුරාම අමුතු කැඩපත් අයි කරලා තියෙනවා පෙන්වනවා. තාවෝ ආගමේ හැටියට කැඩපත් තියෙන්නේ නරක ශක්තියින් ව්‍යාකූල කරලා එක තැනක හිර කරලා තියාගන්න. හැබැයි මේ මෝඩ තරුණයෝ ඒ කැඩපත් කුඩු කරමින් ඉස්සරහට යනවා. ගුහාව කෙළවරේ තියෙන්නේ මව්බුදුන් දරුණු පිළිමයක්. ඒ පිළිමේ මුහුණ රෙදි කඩකින් වහලයි තියෙන්නේ. ඩොම් ඒ රෙදි කඩ අයින් කරලා මව්බුදුන්ගේ මුහුණ බලන. අන්න එතනදී මුළු ගුහාවම දෙදරුම් කන්න ගන්නවා. ඩොම් සහ යුවාන් එතනදිම අද්භූත ලෙස දරුණු විදිහට මිය යනවා. රූණාත් විතරක් බය වෙච්ච පාර මේ ගුහාවෙන් එළියට දුවගෙන එනවා. හැබැයි එයා එළියට එන්නේ තනිවම නෙවෙයි. මද බුද්දගේ ඒ දරුණු සාපය තමන්ගේ ඇඟ ඇතුලේ තියාගෙනයි. ඒ වෙනකොට රූණාත්ගේ කුස තුල ඩෝඩෝ පිළිසිඳගෙනයි හිටියේ. ආයෙමත් කතාව වර්තමානයට එනවා. ඩෝඩෝගේ තත්ත්වය දැන් අන්තිම දරුණුයි. ඇය අංශභාග තත්ත්වයෙන් ඇඳට වැටිලා. ඇඟ පුරාම පණුව ගහන සිදුරු මතුවෙන්න ගන්නවා. රූණාත් මේකට උදව් ඉල්ලලා සාම්ප්‍රදායික තාවෝ පන්සලකින් ඉතාමත් බලවත් පූජක යුවලක් ළඟට යනවා. ඒ පූජකවරු ඩෝඩෝව පරීක්ෂා කරලා බය හිතෙනවා. ඔවුන් කියනවා මේ දරුවා මත ඉන්නේ ඉතාමත් දරුණු බලවත් ශාපයක් කියලා. මේ සාපයෙන් දෝදෝව බේරගන්න ඔවුන් දින 7ක දැඩි වතාවත් කරන්න ලෑස්ති කරගන්න. පූජකයා රූණාට දැඩිව නියෝග කරනවා මේ දින 7 ඇතුළත දෝදෝට කිසිම කෑමක් හෝ බීමක් දෙන්න එපා. ඒ වගේම ඇගේ නම දෝදෝ කියලා මතන්නත් එපා කියලා. ඒත් එක්කම දෝදෝව පන්සලේ කාමරයක උදකලා කරලා තියෙනවා. නමුත් දින කිහිපයක් යද්දී බඩගින්න සහ පිපාසය නිසා ඩෝඩෝ මර හඬ දීලා අඬන්න ගන්නවා. කෙනෙක් විදිහට රූණාට මේ අඬන එක තවදුරටත් ඉවස ගන්න බැරි වෙනවා. ඇය පූජකවරුන්ටත් හොරෙන් ඩෝඩෝව එතනින් අරගෙන හොස්පිටල් එකකට යනවා. හොස්පිටල් එකේදී රූණාට් ඩෝඩෝගේ බඩගින්න නිවන්න කියලා හිතලා ඇයට කෑම පොඩ්ඩක් කවනවා. අන්න ඒ මොහොතේම පන්සලේ ඩෝඩෝ වෙනුවෙන් පූජා කරමින් සිටි අර පූජකයා සහ ඔහුගේ බිරිඳ එකපාරටම ආවේශ වෙලා අද්භූත ලෙස තමන්ගේ ඇඟවල් වලට හානි කරගෙන ඉතාමත් දරුණු විදිහට එතනම මිය යනවා. රූණාත් ඉඳපුවේ නීතිය නිසා ඔවුන්ව බේරගන්න හිටපු එකම පිරිසක් නැති වෙනවා. මේ අතර ඩෝඩෝ ළමා නිවාසයේ බලාගත්තු රූණාට්ට උදව් කරපු මින් කියන යාළුවා මේ කතාවේ ඇත්ත නැත්ත හොයන්න අර තහනම් ගුහාවේ වීඩියෝ එක රීස්ටෝර් කරලා බලන්න ගන්න. ඒක බැලුව ගමන් මින් පවා ආවේශ වෙලා ඔළුව බිත්තිය ගහගෙන සියදි විනාසා ගන්නවා. දැන් රූණාත් සම්පූර්ණයෙන්ම තනි වෙලා. දැන් තමයි මේ මුළු චිත්‍රපටියෙම තියෙන මාරම සහ පියකරුම ට්විස්ට් එකෙන්නේ. ඩෝඩෝව බේරගන්න වෙන කිසිම ක්‍රමයක් නැති තැන රූණාත් තීරණය කරනවා ආයෙමත් අර හැමදේම ආරම්භ වුණ තහනම් ගුහාවට යන්න. හැබැයි එයා යන්නේ ඒ සාපේ විනාශ කරන්න හෝ පිළිමේ කුඩු කරන්න නම් නෙවෙයි. රූණාත් මුළු ෆිල්ම් එක පුරාම අපිට මේ වීඩියෝ දර්ශන පෙන්වුවේ ඇයි කියලා මෙතනදී හෙළි වෙනවා. මේ මද බුද්ධගේ සාපය කියන්නේ හරියට ඩිජිටල් වෛරස් එකක් වගේ. මේ සාපය එක්කෙනෙක් මත විතරක් තියෙද්දි ඒක මාරාන්තිකයි. හැබැයි මේ සාපය මේ මන්තරේ සහ මේ සංකේතය වැඩි වැඩියෙන් මිනිස්සු අතරට බෙදාගත්තම ඒ සාපේ බලය හැමෝම අතර බෙදිලා යනවා. එතකොට එක්කෙනෙකුට වෙන හානිය අඩු වෙනවා. රූණාත් මේ වීඩියෝ එක කරලා මුල ඉඳන්ම අපිට අර මන්තරේ කියන්න සැලැස්සුවේ සහ සංකේතය අපේ ඔළුවලට කැව්වේ සැබෑ ආශිර්වාදයකට නෙවෙයි. ඒ මන්තරේ ඇත්තම තේරුම තමයි මම මගේ නම කැප කරමි. මගේ ඉරණම සාපේට බාර කරමි කියන එක.
රුණාත් කළේ චිත්‍රපටිය බලන අපේ ඔළුවලට මේ සාපය පටවලා ඒක මුළු ලෝකය පුරාම බෙදලා තමන්ගේ දුව වෙන ඩෝඩෝව බේරගන්න හදපු දරුණු උගලක. අවසාන දර්ශනයේදී රූනා කැමරාව අර මද බුද්ධගේ පිළිමේ වහලා තිබ්බ මූණ දෙසට හරවනවා. ප්‍රේක්ෂකයන් වන අපිට ඒ බියකරු මූණ පෙන්නනවා. ඉන්පසු රූනා තමන්ගේ ඇස් රෙදිකඩකින් වසාගෙන තමන්ගේ ඔළුව පූජාසනයේ ගලක දිගින් දිගටම හප්පගෙන එතනම ඒ විලක් මැද මිය යනවා. ඇය මිය යන්නේ මුහුණ දැකපු නිසා නම් නෙවෙයි. සාපය සම්පූර්ණයෙන්ම තමන් මතට අරගෙන ප්‍රේක්ෂකයන්ට බෙදා හැරීමේ අවසන් පූජාව ලෙසයි. චිත්‍රපටිය අවසන් වෙන්නේ ඩෝඩෝ සුවය ලබා සතුටින් ඉන්න දර්ශනයකින්. ඒත් එක්කම රූනාත් අම්ම කෙනෙක් විදිහට තමන්ගේ දුවව බේරගන්න මුළු ලෝකෙටම ඒ කියන්නේ මේ ෆිල්ම් එක බලපු අපිට මේ සාපය පැටවුණා. ඉතින් යාළුවනේ මේක නිකන් හොරර් ෆිල්ම් එකක් නෙවෙයි. මේක අපේ හිත් සහ මනෝවිද්‍යාව එක්ක කරපු භයානක සෙල්ලමක්. ඔයාලට දැන් මේ මන්තරේ ඇහුණ නිසා සහ මේ කතාව දැනගත්ත නිසා පොඩි හෝ බයක් දැනුණද? පල්ලෙහායින් මට කමෙන්ට් එකක් දාන්න. ඉෂ්ට සිනමා සිංහල වීඩියෝ එකට ලයික් එකක් දාලා channel එකත් subscribe කරන්න අමතක කරන්න එපා. ආයිමත් මේ වගේ ලස්සන වීඩියෝ එකකින් හමු වෙමු. එතකන් ඔයාලට ජය වේවා.